Kitchen top tricks. ආයිබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් වෙත ඉතාමත් ආදරයෙන් ඔයාව පිළිගන්නවා. අද මං ඔයාට අරගෙන ආවා අමු හාල් මැස්සන් ගොඩක් ආසාවෙන් කන්න පුළුවන් රසම රස රෙසිපි එකක්. අමු හාල් මැස්සන් ග්‍රෑම් 250ක් හොඳින් හොදලා මම මෙතන අරගෙන තියෙනවා. හාල් මැස්සන් ප්‍රමාණයට ගැලපෙන පරිදි ලුණු සහ ගම්බිරිස් දාලා හොඳින් මම මේක කලවම් කරනවා. ලුණු සහ ගම්බිරිස් හොඳින් දාලා කලවම් කරලා මම මේක විනාඩි 15ක් විතර සීසනින් වෙන්න අයින් කරලා තියෙනවා. ඊට පස්සේ වෙනම බෝල් එකකට පාන් පිටි මේස ඇඳි 3ක් විතර දාලා ඇල් ජලය ටික ටික දමමින් මම මේක උකු බැටර් එකක් වෙනකන් හොඳින් අනා ගන්නවා. ඉතින් ඔයා මේ වෙලාවේ සැලකිලිමත් වෙන්න ඕනේ. පාන් පිටි ප්‍රමාණයට ගැලපෙන විදිහට ජලය යොදන්න. ඒ වගේම ජලය ටික ටික දාලා කලවම් කරන්න. එතකොට පාන් පිටි වල තියෙන කැට ගතිය ඉවත් වෙලා යනවා. ජලය ගොඩාක් දැම්මොත් ඔයාගේ මේ බැටර් එක ගොඩක් දියාරු වෙනවා. හැබැයි ඉතින් දියාරුණා කියලත් ඔයාව කලබල වෙන්න එපා. ඔයාගේ බැටර් එක ටිකක් දියාරු ගතියට ආවොත් නැවතත් පාන් පිටි ටිකක් දාලා ඒක හොඳින් කලවම් කරලා උකු ගතියට හදා ගන්නවට පුළුවන්. බැටර් එක හොඳින් උකුණයින් පස්සේ පාන් පිටි ප්‍රමාණයට ගැලපෙන විදිහට මම ලුණු එකතු කරනවා. මම මේ වෙලාවේ ලුණු කුඩු තේ හැන්දකටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි එකතු කරන්නේ. ඉතින් ඔය සැලකිලිමත් වෙන්න ඕනේ. අපි හාල් මැස්සන් වලටත් ලුණු එකතු කළා. ඉතින් බැටර් එකටත් ගොඩාක් ලුණු එකතු කරගන්න ඕනේ නැහැ. ලුණු කුඩු එකතු කළයින් පස්සේ මම කහ කුඩු පොඩි ප්‍රමාණයක් එකතු කරනවා මේ බැටර් එකට. ඊට පස්සේ මිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඒ වගේම හීනියට කපාගත්ත කරපිංචා ටිකක් තියෙනවා මම අරගෙන ඒකත් මේ බැටර් එකට දාලා හොඳින් කලවම් කරගන්නවා. හොඳින් බැටර් එක කලවම් කරගන්න. විනාඩි 15කට පස්සේ මම මේ හාල් මැස්සන් ටික මෙතන අරගෙන තියෙනවා. ඉතින් හාල් මැස්සන් ටික බැටර් එකට දාලා හොඳින් කලවම් කරනවා මම. සේරම හාල් මැස්සන් ටික මේ බැටර් එකට මට මේ වෙලාවේ දාගන්න පුළුවන්. බැටර් එක හොඳින් හාල් මැස්සන්ගේ දැවටෙන්න ඕන. ඉතින් ඔයා හැන්දක් පාවිච්චි කරන්න. ඔයාට ගොඩාක් ලේසි වෙයි හැන්දක් පාවිච්චි කරලා බැටර් එක හාල් මැස්සන්ගේ දවට ගන්න ගොඩාක් ලේසි. ඉතින් අපි අතේ ගොඩක් ගාගත්තත් අපිට මේක කරගෙන යනකොට ගොඩක් කරදර වෙනවා. ඉතින් අතේ ගාගත්තොත් අපිට හරි අමාරුයි බැටර් එක. ඉතින් බැටර් එක අතේ ගෑවෙන්නේ නැති වෙන්න මේ විදිහට හැන්දක් පාවිච්චි කරලා ඔයා මේක කලවම් කරගන්න. බැටර් එක හොඳින් හාල් මැස්සන්ගේ දැවටුණයින් පස්සේ විස්කෝතු කුඩු මතට මං හාල් මැස්සන් ටික දාගන්නවා ටික ටික. විස්කෝතු කුඩු හාල් මැස්සන්ගේ දැවටුණයින් පස්සේ ඔයා අත පාවිච්චි කරලා එක එක මේක අයින් කරලා පිඟානක් උඩින් තියාගන්න මේ විදිහට. ඉතින් ගොඩාක් ලේසි. තව කිහිප දෙනෙක්ගේ උදව් අපිට අවශ්‍ය වෙන්නෙත් නැහැ. බැටර් එක හොඳින් කලවම් කරන්න හැන්දක් වෙනම තියාගන්න. බැටර් එක කලවම් කරලා ආයි විස්කෝතු කුඩු වලට දැම්මයින් පස්සේ විස්කෝතු කුඩු වලදිත් කලවම් කරගන්න තව හැන්දක් තියාගන්න. විස්කෝතු කුඩු ටික හොඳින් හාල් මැස්සන්ගේ දැවටුණයින් පස්සේ වෙනම අයින් කරලා තියාගන්න. බලන්න මගේ අතේ චුට්ටක්වත් ගෑවිලා නැහැ. මම මේ සේරම හදලා ඉවරයි මේ වෙනකොට. ඔන්න මන් දැන් සේරම හාල් මැස්සන් ටික විස්කෝතු කුඩු වල දවටගෙන තියෙන්නේ. ඉතින් දැන් මේක ඊට පස්සේ මට ගැඹුරු තෙලේ බැද ගන්න තමයි ඕනේ. තෙල් ටික හොඳින් රත් වුණයින් පස්සේ මම විස්කෝතු කුඩු දවට ගත්ත හාල් මැස්සන් ටික ටික දාලා මේක ගැඹුරු තෙලේ හොඳින් බැද ගන්නවා. ඉතින් බලන්නකෝ ලස්සන රන්වන් පාටක් එනකන් ඔයා මේක බැද ගන්න.
හොඳට බැදගන්න හාල්මැස්සන් ටික. ඉතින් මේ විදිහට බැදලා හදලා දුන්නොත් අපේ චූටි අය විතරක් නෙමෙයි ලොකු අය හැමෝම ගෙදර ඉන්න අය හැම කෙනෙක්ම කන්න කැමති. හාල්මැස්සන් කියන්නේ කැල්සියම් බහුල ආහාරයක්. ඉතින් චූටි ළමයින්ට විතරක් නෙමෙයි ලොකු අයටත් මේක ගොඩාක් සුදුසුයි. ඉතින් ගොඩක් අය හාල්මැස්සන් කුඩා නිසා කන්න කැමති නැහැ. ඉතින් මේ වගේ හදලා දුන්නොත් ඔයාගේ දරුවන් ගෙදර අය ගොඩාක් ආසාවෙන් මේ විදිහට මම සේරම හාල්මැස්සන් ටික බැදගෙන තියෙන. ඉතින් මේ බලන්න ඔයාට කර කර ගාන සද්දෙත් ඇහෙනවා. දැන් මගේ හාල්මැස්සන් ටික සේරම බැදලා ඉවරයි. ඉතින් ඊගාවට මම කරන්නේ මේ තාච්චියේ තියෙන තෙල් ටික ඔක්කොම ඉවත් කරගන්නවා. ඉවත් කරගෙන නැවතත් තෙල් මේස හැන්දක ප්‍රමාණය වගේ මම මේකට එකතු කරනවා. තෙල් ටික හොඳින් රත් වුණායින් පස්සේ කරපිංච මිටක් මම මේකට එකතු කරගන්නවා. කරපිංච දැම්මම ගොඩාක් රසයි. ඉතින් කරපිංච ටික හොඳින් බැදගන්න. කරපිංච හොඳින් බැදුණායින් පස්සේ කෑලි මිරිස් මේස හැන්දි එකහමාරක් දාගන්නවා. ඒ ටික හොඳින් ඊට පස්සේ කලවම් කරලා ගෑස් ලිපේ ස්විච් එක මම ඕෆ් කරනවා. ලුණු කුඩු ටිකත් හොඳින් කලවම් කරගන්න. ඉතින් ලුණු කුඩු ගොඩාක් ඕනේ නැහැ. කෑලි මිරිස් කරපිංචවල ප්‍රමාණයට සෑහෙන පරිදි හොඳටම ප්‍රමාණවත්ව ගත්තා නම් ඊට පස්සේ මම බැදගත්ත හාල්මැස්සන් ටික දාලා හොඳින් කලවම් කරගන්නවා. ඉතින් ඔයාට අඩු වියදමකින් මේක ඔයාගේ ගෙදර උත්සව අවස්ථාවකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩාක් රසයි. ඔන්න ඉතින් මේ දැන් මං හදාගත්ත හාල්මැස්සන් ටික තමයි තියෙන්නේ. ඔයාට ඔන්න පෙන්වන්න පුළුවන්. හොඳට බැදලා තියෙන්නේ. ගොඩාක් රසයි. ඉතින් ගෙදර අයට හදලා දෙන්න, පුංචි බබාලට හදලා දෙන්න. ඒගොල්ලන්ට හදලා දෙනකොට ඉතින් ඔයා මිරිස් ගොඩාක් එකතු කරන්න එපා. ඉතින් ඔයා මේ රෙසිපි එක try කරලා බලන්න. ඉතින් මාත් එක්ක එකතු වුණාට ඔයාට ගොඩාක් ස්තුතියි. මගේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න. මගේ නාලිකාව ඔයා තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න කියලා මතක් කරනවා. එහෙනම් මේ වගේ රසබර වීඩියෝ එකක් සමගින් නැවත හමු වීම බලාපොරොත්තු වෙන සමගන්න ඔයාට සුබ දවසක්.